ආයිබෝන් යාළුවනේ අද මම අරගෙන ආවා ඔයාලට ගොඩක් ලේසියෙන් ඒ වගේම ගොඩක් ලාභෙට රසට තෝසෙ හදාගන්න විදිහ. ඉතින් මම මේක හදන්න අරගෙන තියෙන්නේ අපිට ලේසියෙන් හොයාගන්න පුළුවන් අමුද්‍රව්‍ය කිහිපයක්. මේ තෝසෙක අපිට පුංචි වෙලාවකින් හදලා කෑමට ගන්න පුළුවන්. හරි යාළුවනේ එහෙනම් අපි දැන් බලමු මේක හදාගන්න අවශ්‍ය වෙන දේවල් ටික. මුලින්ම පාන් පිටි ටිකක් අරගෙන තියෙනවා. ඊට අමතරව ලුණු කුඩු, සිහින් වලියාගත් බීලුණු, කරපිංචා, සුදු ලුණු, අමමිරිස් සහ ඉඟුරු ටිකක් අරන් තියෙනවා. මේක හදන්න අවශ්‍ය ප්‍රමාණය ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා ඇති. එතනින් අරගන්න. මුලින්ම මම මේ විදියට ලුණු කුඩු ටිකක් පාන් පිටි ටිකට කලවම් කරනවා. ඒක කරන්නේ වතුර එකතු කරගන්න කලින්. මොකද පාන් පිටි ටිකත් එක්ක ලුණු කුඩු ටික හොඳින් මිශ්‍ර වෙන්න ඕන නිසා. ඊට පස්සේ වතුර ටික එකතු කරගන්නවා. එකපාර ගොඩක් වතුර දාගන්න එපා. ඔයාලට අතින් උනත් පිටි කැටි නොකසෙන විදියට අනා ගන්න පුළුවන්. එහෙම නැත්නම් බ්ලෙන්ඩර් කරලා උනත් ගන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ තියෙන්නේ මේ විදියට හදාගත්තු අපේ පිටි මිශ්‍රණය. ඔයාලට මේ ටෝස් එකේ තියෙන ඇඹුල් රස ගන්න අවශ්‍ය නම් දෙහි බිඳු කීපයක් හෝ විනාකෙටි ටිකක් දාගන්න පුළුවන්. ඊට පස්සේ මම බේකින් පවුඩර් ටිකක් දාලා හොඳට කලවම් කරනවා. බේකින් පවුඩර් නැත්නම් ඊස්ට් එහෙමත් නැත්නම් බේකින් සෝඩා ටිකක් දාන්න පුළුවන්. මේ මිශ්‍රණය හොඳින් කලවම් කරගත්තයින් පස්සේ විනාඩි 10ක් විතර වහලා තියෙනවා. ඊළඟට තාච්චියට තෙල් ටිකක් දාගෙන රත් උනයින් පස්සේ සිහින් වලියාගත්තු බීලුණු, සුදු ලුණු, කරපිංචා, ඉඟුරු, අමමිරිස් ටික දාගෙන මද ගින්දරේ විනාඩි 3ක් විතර ටෙම්පරාදු කරගන්නවා. ලුණු කුඩු සල්පයකුත් දාගන්නවා. ඔයාලට අවශ්‍ය නම් කැරට්, ලීක්ස් වගේ දේවලුත් දාගන්න පුළුවන්. ඊට පස්සේ අපි ටෙම්පරාදු කරගත්තු ටික තෝසෙ මිශ්‍රණයට දාලා හොඳට කලවම් කරනවා. මේ විදියට තෝසෙ හැදුවම ගොඩක් රසයි. නිකම්ම තෝසෙ එකක් කනවට වඩා මේ විදියටත් හදලා ඔයාලා රස බලන්න. ඊට පස්සේ මම තෝසෙ තැටිය ලිපේ තියාගෙන තැටියේ පොල් තෙල් ටිකක් ගා ගන්නවා. තෝසෙ මිශ්‍රණය තැටිය ඇලෙන්න තියෙන සම්භාවිතාව අඩු කරගන්න. තව විශේෂයෙන්ම කියන්න ඕනි දෙයක් තමයි ගින්දර වැඩි කරගන්න එපා. සාමාන්‍ය ගින්දර තියාගන්න. නැත්තම් තෝසෙ කඟුරු වෙලා යන්න පුළුවන්. තැටිය රත් උනයින් පස්සේ තෝසෙ මිශ්‍රණය හැන්දකින් මේ විදියට තැටියට දාගන්නවා. දෙපැත්ත හරවලා මේ විදියට විනාඩි 3ක් විතර තියලා තෝසෙ එක තැටියෙන් අයින් කරගන්නවා. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ මේ විදියට රසට හදාගත්තු පාන් පිටි තෝසෙ එක. සාමාන්‍ය තෝසෙ වගේමයි කිසි වෙනසක් නැහැ. ඉතින් මේ තෝසෙ එක පොල් සම්බල්, චිකන් හොදි, මාළු හොදි වගේ දේවල් එක්ක රස බලන්න පුළුවන්. මම රස බලන්නේ පොල් සම්බල් එක්ක. ඒකත් එක්ක ගොඩක් රසයි. ඉතින් අදට වීඩියෝ එක අවසానයි. වීඩියෝ එක හොඳයි නම් රහට කිචන් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. වැරදි අඩුපාඩුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. තවත් රසවත් වීඩියෝ එකක් ගෙන ආපු සැනින් බලන්න. බෙල් එකට ඕල් දාගෙනම යන්න. අදට මම යනවා. බුදු සරණයි. පරිස්සමෙන් ඉන්න.